රයිට්, හැමෝටම සුබ දවසක්. ඉතින් අද අරන් ඇවිල්ලා තියෙන්නේ කොහොමද ෆිබොනාචි පාවිච්චි කරලා ගෝල්ඩන් සෝන් එකක් මාක් කරගන්නේ කියලා. එතකොට මාකට් එක තියෙනවා. ඉතින් අපි මුලින්ම කරන්න ඕනේ මාකට් එකේ හයි එකයි පහළම ලෝ එකයි හොයා ගන්න ඕනේ. ඉහළම හයි එකයි පහළම ලෝ එකයි. ඉතින් 1 hour තමයි ටයිම් ෆ්‍රේම් එක. එතකොට අපිට පේන විදිහට මේක තමයි ඉහළම හයි එක. ලෝ එක තමයි මෙන්න මෙතන තියෙන ලෝ එක. එතකොට අපි එතන ඉඳන් දැන් ෆිබොනාචි දාලා බලමු. හරි. එතකොට අපි ෆිබොනාචි ඇඳගත්තා. දැන් පොඩ්ඩක් සූම් කරලා අපි ගෝල්ඩන් සෝන් එක මාක් කරගමු. මෙහෙම බොක්ස් එකකින් ගෝල්ඩන් සෝන් එක මාක් කරගන්න. ඊට පස්සේ ෆිබොනාචි අයින් කරගන්න පුළුවන්. ඉතින් පේනවනේ ගෝල්ඩන් සෝන් එකට මාකට් එක ඇවිල්ලා තමයි ගිහිල්ලා තියෙන්නේ. ඉතින් ඒ වගේ අපිට මාකට් එක එන තැන හරියටම කන්ෆර්මේෂන් ගන්න පුළුවන් මේ ෆිබොනාචි වල ගෝල්ඩන් සෝන් එක පාවිච්චි කරලා. මේ පේන විදිහට. එහෙනම් ඉතින් ඔයාලගේ ගෝල්ඩන් සෝන් මාක් කරගන්න මේක යූස් කරලා මේ මෙතඩ් එක ඇත්තටම හොඳ මෙතඩ් එකක්. එහෙනම් හැමෝටම ජය වේවා. තවත් දේවල් දැනගන්න ෆලෝ කරලා තියාගන්න.